මිනුග සෙතුම් නැණවත් සෙත් සපිරි උතුම් තැනැත්තා. රුවිජ නිතේෂ් නිවැරදි මාවතේ යන විජයග්‍රාහී තැනැත්තා. නෙයාෂ් ආශිල් යහපත් පරපුරකින් පැවත එන ආලෝකමත් තැනැත්තා. ආයු එයෝන් දීර්ඝ ආයු ලබනා දේව දයාව ලද තැනැත්තා. ජෙයෝන් රේෂ්ම දීප්තිමත් විජයග්‍රාහී තැනැත්තා. යහේල් ඒක්ෂ දීප්තිමත් තාර්කික තැනැත්තා. රුෂේල් යේෂ්ම ඉතා අලංකාර දිව්‍යමය තැනැත්තා. විෂ්ණ නිත් නිතැතින්ම දිදුලන විස්මිත තැනැත්තා. යුකේන් ආරව් නිවුණු බවින් යුත් ශක්තිමත් තැනැත්තා. මිනෙරු නෙෂ්මින රාත්‍රියේ දිලෙන මාණික්‍ය. ශයේෂ් ආශ්ම දිව්‍ය තිළිණයක් වන් ශක්තිමත් තැනැත්තා. ඩිහෙල් ඒඩන් දීප්තිමත් දිව්‍යමය තැනැත්තා. සේහ විමාන් සෙනෙහසේ විමානයක උපන් තැනැත්තා. තමේෂ් ජේවියන් සඳක් වන් හදවතට සමීප තැනැත්තා. ඔනිෂු ඩිල්නේෂ් දීප්තිමත් මනසකින් යුත් තැනැත්තා. ඉතින් ආයෙත් දවසක මේ වගේ ලස්සන යුනික් නේම් කලෙක්ෂන් එකකින් අපි හමු වෙමු. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඔබට සුබ දවසක්.